ये सत्य नोट कर बलागा एक ना नैगेट प्रश्न हादसा निकर ये सत्य नोट निकर ये सत्य नोट टेकाने पेटियो हरि इस्कंद पाठम इवरकराद धनबलन मेट्रिक टन सह किलोग्राम अडंगु इस्कंद गुण किरीम दक्वा कराने मट मतक वालट मतक हरि विनाडियक देन्ना नोट टेक बलागन्न विनाडियक देन्ना नोट टेक बलागन्न इक्मन करा गेदर वेट दूनते नैति मोक बोरकी गेदर दूना इकमकरा पुते पैंट ऑफ कर पुताल पुलवान ने कैमरा ऑन करगा एना पुते मेन्न पालनी प्रश्न पत्तहान इकमकर पत्तहान पुते पत्तहान मेन्न पालनी प्रश्न इस्कंदे अनु कुमक्त मुले इंदाम्म रिविजन करनो सामान्य उदयंग से के सीरित तमाय इसातीय नोट्टे का मेसातीय पटकटे उगनले वेदन्ने पुते ये सातीय नोट्टे का मेसातीय मातक नेत्ता उगनले वेदन्ने इस्कंदे क्या ने मुकाद क्या न पुते वेरी गुड अपड़िया कहाँ नपे आलू अट मगाते बुदे किसियाम वस्तु का अडंगु द्रव्य प्रमाणे नत्तम विद्या विद्यो कट क्या ने मनाते बुदे पदार्थ प्रमाणे मगाते ओ कट क्या ने पदार्थ प्रमाणे के लिए किसियाम वस्तु का अडंगु पदार्थ प्रमाण द्रव्य प्रमाणे टेके नो मनाते बुदे इस्कंदे के इस्कंदे मैंने वो संधा अपी एक का हतराक अपे सिलेबस से के अपी के नगान मिलीग्राम ग्राम किलोग्राम मेट्रिक टन एतक मतक त्यागन पुते अटवसरे अटवसरे सिलबस किलोग्राम सह मेट्रिक टन संबंध मुखाधिकन किलोग्राम सह मेट्रिक टन तीन संबंध एक तमाई पुते मे पाठम संपूर्ण डिपेंड मे संपूर्ण मे अपेन्नी किलोग्राम मेट्रिक टन तीन संबंधे मत मुले तीन दर्वे कल्पना कल की अन्न ग्राम में कट मिलीग्राम की एन ग्राम में कट मिलीग्राम दाह किलोग्राम में कट ग्राम की दाह मेट्रिक टन में कट किलोग्राम की इतिम पुते अपे सिलेबस के तीन लेसीम पाठम अपे सिलेबस के तीन लेसीम पाठम तो मैम कद इसकंदे ඊළඟට උදයන්ග සර් ඉගැන්නුවා ලෝකේ තියෙන ඕනම මෙට්‍රික් ටන් ප්‍රමාණය කිලෝග්‍රෑම් කරන්න මතකද මතක කට්ටියට උසන් හා ලියන්න මාත්‍රකාව රිවිෂන් පුනරීක්ෂණය ලියන්න මාත්‍රකාව පුනරීක්ෂණය සාමාන්‍යයෙන් උදයන්ග සර්ගේ සිරිත තමයි පළවෙනි පැය භාගයේ අරගෙන ගිය සතියේ නෝට් එක රිවිෂන් කරනවා ගිය සතියේ නෝට් එක රිවිෂන් කරන්න හදා लेन मात्र का पुनरीक्षणीय नतंग रिविजन रिविजन कराना हद हर
මෙන්න පළවෙනි ප්‍රශ්නේ බලමු ගිය සතියේ නෝට් එක මතක කාටද කියලා. ආවෙ නැණි ගිය සතියේ? ආගිනේ. ඔන්ලයින් හිටියද? බලමු. බලමු ගිය සතියේ පුළුවන් නම් ගාන හැදුව නැගිට්ටා. අනුත්තරා ඕකේ. රයිට් මෙන්න ගාන. ලියන්න. පළවෙනි ප්‍රශ්නේ මෙට්‍රික් ටන් 3යි කිලෝග්‍රෑම් 75. මට මේක ටග් ගාලා ටග් ගාලා මේක කිලෝග්‍රෑම් කරලා දෙන්න ඉක්මන් කරා. බලමු පන්ති කී දෙනෙක් ටොක් කරන්න පුළුවන්ද? මෙට්‍රික් ටන් 3යි කිලෝග්‍රෑම් 75. මට ටග් ගාලා කිලෝග්‍රෑම් කරලා දෙන්න ඉක්මන් කරා. නියමයි. නෙන් මගෙන් ඉගෙන ගන්න ළමයට ඔක බැරි වෙන විදියක් නැහැ. මගෙන් ඉගෙන ගන්න ළමයට ඔක බැරි වෙන විදියක් නැහැ. මොකද අපි ගණන් කරවන්නේ නැහැ ළමයට. ගණන් හදවනෝ. තර්කයෙන් හද. හරි. ගිය සතිය ආපු නැති කෙනෙක් ඇරෙන්න කිසි කෙනෙක්ට වාඩිලා ඉන්න තහනම්. හරි වාඩින්න. මේ උත්තරේ කීයද? 375යි. ගත්තේ කොහමද? ඒ මෙන්න මෙහෙමයි. සුදෝ මෙට්‍රික් ටන් 3යි කියන්නේ එතනම කිලෝග්‍රෑම් 3000. මෙට්‍රික් ටන් 3යි කියන්නේ එතනම කිලෝග්‍රෑම් 3000. මෙතන 75යිනේ. එහෙනම් 3000ට 75ක් එකතු වුණාම උත්තරේ 375යි. උත්තරේ කියද පුතේ? 375යි. හිතුණාද? ආ. මෙන්න ගාන. නහද. මේක නම් ලොප්පේ. ඔප්පේ. කරන්න. मेट्रिक टन अटाई हतरेंग एक मैं का टक का ला मटे किलोग्राम कर ले नियम आए सामान्य पुते उदयांग से के पांती ना लामे उनका एक्सपर्ट के ने कोई ने हेट होता माए मैंने मेरे रिवीजन ने यह साथी उगान न पुआ मतक करने कार्य वेदगा अरिमो वेदगा अरे सुपीरी वाणी बुद्धि मारो कोमद बल बलागिनी करण मेहम चूटी बलागिनी मेन मे अटती मेन मे अट पाड़ी इन दिन ऊडने अट कोहमत अट दाह मेट्रिक टन अट कोहमत अट दाह අපිට ඕනේ කිලෝග්‍රෑම් කරන්න. ඊළඟට යනවා මුගේ ගාවට. හතරෙන් එක කොහොමද කිලෝග්‍රෑම් කරන්නේ? හරි ලේසි. කරන්න තියෙන්නේ හතරෙන් එක පැත්තකට ගෙනහිල්ලා මම මේ හරියට ගේන්න. බලා ගන්න. හොඳට බලා ගන්න. හතරෙන් එක පැත්තකට ගෙනහිල්ලා 1000න් වැඩි කරන්න කියලා උදයන්ග සර් කිව්වා. පුතාලා දන්න ඕනම මෙට්‍රික් ටන් ප්‍රමාණය කිලෝග්‍රෑම් කරන්න 1000න් ගුණ කරන්න එපා. නේ පුතේ? 1000න් ගුණ කරන්න. එතකොට පුතේ 1000 හතරෙන් බෙදුනම 250. එහෙනම් කිලෝග්‍රෑම් කීයද පුතේ? 250. හතරෙන් එකයි කියන්නේ කිලෝග්‍රෑම් 250. හරිද? හතරෙන් එකයි කියන්නේ කිලෝග්‍රෑම් කීයද? 250. එහෙනම් පුතේ උත්තරේ 8250යි. එහෙනම් උත්තරේ කීයද පුතේ? 8250යි කිලෝග්‍රෑම්. උත්තරේ 8250යි කිලෝග්‍රෑම්. मेट्रिक टन कर
मम्मी गिय सती नोट रिविशन कर एक एक फटफट गाल वेगिंग कर मम्मी दिन किलोग्राम प्रमाण तकाल मट मेट्रिक टन कल हाई किलोग्राम मरुण मम हिपे मेक गुडदेट बेरी हाई किलोग्राम मेट्रिक टन कल मेक पुलवाण डॉक्टर के इंजनीय के देखे विनोद पलम पानी सूपर मको कोम गेदरा मको यह आवदाई किलोग्राम मेट्रिक टन कराने के दुना मट क्या उत्तरे की ऑनलाइन धर्व उत्तरे दान बल चट ए मेके उत्तरे की उत्तरे मुखद उत्तरे मतकद उदयंग सर क्यूपुते ओनम किलोग्राम प्रमाण मेट्रिक टन करा दाहे मुखद करोन बुदे बेदान नो मुखद करोन दाहे बेदान नो मुखद करोन बुदे दाहे बेदान इतकोट मेक दाहे बेदान दे अक्ने इलाकान देखाई थी नाम हाँ ऐना इस हाट उदयंग सर बिंदु टीका दागा बलागान को बलागा दें दाहिम बेदन कोट पुताल दानो दशमिस्थान किया पाइन वद तुनाई उत्तरे बिंदु आई दशम बिंदु आई हाथाई पहाई किलोग्राम दे मेट्रिक टन दे मेट्रिक टन किलोग्राम ने भी मेट्रिक टन अत उसाने में उत्तरे आप दारु आन गोड़ा दिनिक्ट में एक गान्न बे एक तम्मे मान दूनने उत्तरे बिंदु आई दशम बिंदु आई हाथाई पहा हाथाई पहाई मेट्रिक टन ए मेके रहस्यकील देना अब तेन तेंग वाले गील किए वरने बे चूटी रहस्यकील देना किया ने बे होंडी ए अनिवार्य मातकतिया का ने मेट्रिक टन ए अनिवार्य मातकतिया का ने मेट्रिक टन कराने की हुआ या अनिवार्य दशमिस्थान किया कि निन्नो ना तू ना की अब मेतन इलाकन देखा ही नहीं एनांग इस तरह टा बिंदु अदाला दशम दे दिया इच्छर अमतिस्से में मातकतिया का ना मेट्रिक टन तीन नौ दसम स्थान किए किंद तायका देना हाँ मैंने लंगे किलोग्राम पनास्तुन हाँ किलोग्राम पनास्तुन मेट्रिक टन करान एक पंक करान विली ले जाए किलोग्राम पनास्तुन एक मांग करा बिली लज्जा किलोग्राम पनास तो ना ये तो कर वाड़ इन बुद्धि उत्तरे का ने बोला इस तरह का बिंदु आ दाला दशम दी थी बिंदु आई दशम बिंदु आई पहाई तुनाई टन अतो उसान में काप दर मारो इलंगड़ उदयंग सर इगेन नुआ पुते अवसान टेम करे मुकद्द मेट्रिक टन सह किलोग्राम कडंगु स्कंद गुण एतेंदी उदयंग सर किव रहसक मतकदान मुकद्द अपिदापु बिंदु ए स्कंद एकतु करनकोट अडु करनकोट गुण करनकोट बेदनकोट अनिवार्यन दान्नोन कंसेप्ट एक मुकद्द अपिदापु बिंदु मोन दापु बिंदुद आ एकट सिंधु कुत् कियला दुन्ना वन वदुलि तुरु वदुलि हिने हिने वा बिंदु बिंदु एक तो मैं बिंदु अपिदाप बिंदु के ने के कॉन्सेप्ट के सॉन्ग से कैन यू अंडरस्टैंड व्हाट यू टेल मी अबाउट दैट या एंड फोटोकॉपी लेमिनेट अरे तेरे बाद ऐना मैंने कहा ना
वेगे महदल नगिटी नगिनागे पासरट अप्पुडियक गहनो मेक इन्नो तंगल बालिका बेलियात विजयबार वीरकेटिय सुजाता राहुल ओट्टी ओण मेक हरि मेन्न फलेनि गान ऑनलाइन दरुवत लास्ट देन्न गालु उत्तरे दान हरि मेन्न चूटी पुलुवन चंडियक इन्नो नंग हदन्न मेन्न पुते मेट्रिक टन हताई किलोग्राम असूतुन वैडी करान्न अटे अब दक्षे वेगेन गुण करा एक नियम पासल मुकद्द वेलियात सेंटर वेरी गुड सुपीरी नियम पुता स्कूल वीर के विजय बालिका ऑनलाइन दरुद आना पटस्कार उत्तरे दार मेट्रिक टन हताई किलोग्राम मसूतु ने मैं का वैडी करान नोन आटे वैडी करान नोन आटे हरी वाड़ी राइट सुपीर उन्होंने मलान उत्तरे गान भी दिए चूटी बलागिनी उदय अंग सर क्यूआ ओ को होमती आगे ने गुणकरण ने पा ओ का टन किलोग्राम बाउट पिन करके ना मलास्ट एंड वैडी कर मुकिया इतना कोड टन हाथा है उते आसू तूने इन्ने बैक ये नो ऐ ये दोनी ओ आस किलोग्राम हेमती से में कैमती किलोग्राम वाले इलाकां किए किंगे न दे तूने किंग इन किलोग्राम हमती से मैं कहमत यही दाहिन ने बेदी लाइन ने दाहट ने दाही गुनाकार इतने इलाकन तूना किये ऐने सा आसू तूने इन्हों वटे कहमती रहे ऐना मुकद्दा दान ओ अनिवार्य बिंदु वाद दान नो ना नेतांगी वर है आसू तूने दान न तहना अनिवार्य दान नो ना बिंदु वाई आसू तूने अन्य बिंदु वटे तमाय उदयंग सर किया ने अपिदापु बिंदु किये ना कंसेप्ट एगर ओके उदयंग सर के निर्माण या ए दें अनुत्तरा स्कूल गई ला टीचर के यहाँ भी टीचर ओके अपिदापु बिंदु दान ने टीचर बला ये मुकद्दी किया ला ए स्कूल गुरु वर्य दान ने ओके उदयंग सर के निर्माण या बाल क्या ना निकम बिंदु आ दें मा ए बिंदु आ दान ने के ए मैं पता बला करनू ए बिंदु आ दान के मातक तिया करना एक इन तमाई गान निवर दिवेन කවුරුහරි කෙනෙක් ඕක දැම්මේ නැත්නම් අනිවාර්යෙන් වර්ධිනවා. ඒ කියන්නේ අති සුපිරි දක්ෂයෙක් වුණත් වර්ධිනවා. ඔන්න බලන්න. දැන් ගුණ කරනවා 8. 8 වරක් 3 24 න් 4යි 2ක් ඉතුරු. 8 වරක් 8 64යි 66 න් 6යි 6ක් ඉතුරු. 8 වරක් බිඳුව 0.6යි 6යි. 8 වරක් 7 56යි. අත උසන්න මේක ආපු දරු. मारू सुपीरी ताय का देने दे मैंने लंगान ये बिंदु दागत तीन ता इवर है एक तो हमें कंसेप्ट है एक तो हमें इकना गान नोट हाँ मैंने देवनी गाना मैट्रिक टन दाहतो ना है किलो अनु हाय ओके वैडी करा ना नामी एक मांग करा मैट्रिक टन दहातुना है किलोग्राम अनु हाय वैडी करा ना नामी नियम है दो नहीं इसको ले मुकाद विजय बा बेलियात सा विजय बा आतर सटना एक मांग करा होंदा सटना पांतिया तुले होंदा सटना तीन नॉन සීතල යුද්ධයක් ඔන්ලයින් දරුව නියමයි අසුනි උත්තරේ දාලා තියෙන සුපිරි ජය හරි පුතේ
ඉක්මන් කරා නැගිටින පුතේ 40 ඉවරනම් මට ආසයි බලන්න උදව් කරන්න ළඟ ඉන්න යාළුවොන්ට එක මාර පිනක් සුදුනෝනා ළඟ ඉන්න යාළුවන්ට උදව් කරන්න එක මාර පිනක් ආය ලබනාත්මෙත් ගණන් පුළුවන් වෙනවා පට්ට පිනක් හරි වාඩින් පුතේ අගනේ ටන් කිලෝග්‍රෑම් වාඩින් ටන් 13යි මේ පටවල් වහගන්න 96යි හරිද මම වැරද්දක් කරා මොකද වැරද්ද දොන් අපි දාපු බින්දු කියන කන්සෙප්ට් එක කරේ නැහැ ඒක කරේ නැත්නම් සදා සොත්ති බවන්තුතේ යේ මරේ ප්‍යාර් අනම් සෝරි හින්දි මයි කියවි ඔක වෙඩි කන්නු නමින් හරිද තිරි නවර කය अरे अम्मा अभी तो बिना वेदे नमोरक खाये पनासत्रेंग हाथराय पहाक कितुरी नमोरक नमे असू वेकाई पहाय असू हाय अटाक कितुरी नमोरा बिंदु है बिंदु वे अटाय अटाय नमोरा तूने विषयातेंग हाथाय देखा कितुरी नमोरक एक नमे आय देखा है अतोसान में काबु दारु सुपीरी मारु पाट्ट ऐना पुत्र आदलियन नवसान मात्र का पाठ मिवराई පුතාලට මං හරි කැමති මේක ඉගෙනුවට පස්සේ අභ්‍යාසවල මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මගෙන් අහගන්න පුතේ මොකද ඒ ටුටක් අහන් ඉන්නවද මේ අන විදියට මට පේනෝ මට දැනෙන දේ ඉස්කෝලෙන් නම් සිලබස් කවර් කරන්න වෙන එකක් නැහැ දැන් 11 වෙනිදාත් ආයිමත් ඉස්කෝල නිවාඩු ඒ 11 වෙනිදෙන් ඉඳලා මට හිතෙන්නේ දිගටම නිවාඩු වෙන්නත් පුළුවන් ඊළඟට 23 අහගෙන ඉන්න ඕකෝ 23 පටන් ගන්නවා සාමාන්‍ය පෙළ විභාග හරි එතකොට ඒකටත් නිවාඩු දෙන්න ඕනේ 20 නිවාඩු දෙන්න ඕනේ 11 ඉඳන් 20 වෙනකන් එක දිගට හරතල් වෙන්නත් පුළුවන් හැබැයි ඔය මොන දේ වුණත් මල්මි අපි ඉගෙන ගන්න ඕන මම බය වෙන්න එපා එන්න බස් නෑ කියලා පන්ති නෑවිල් ඉන්න එපා මොන අංගමයකින් හරි අල්ලපු ගෙදර බයික් එකට තෙල් ගහගෙන හරි එන්න ඕන තාත්තට කියන්න තාත්තේ ගෙදර තෙල් නැත්තම් අල්ලපු ගෙදර බයික් එකක් හරි අරගෙන එන්න ඕන මොකද හේතුව පුතේ මතක තියාගන්න හේතුව මං කියන්නද හොඳට මතක තියාගන්න ඔබ කොච්චර මහන්සි වුණත් නැතත් විභාගේ නියමිත වෙලාවට පැවැත්වෙමු ඒ වගේම විභාගෙට පැත්තකින් තියන්න ඔබ ජොබ් එකකට ගියාම ජොබ් එකකට යනකොට අහන්නේ සාමාන්‍ය පෙළ රිසල්ට් එක මිසක් කවදාවත් हरताली හෝල් ක්ලාස් එකෙත් එහෙම සාමාන්‍යයෙන් පුතේ ඒ වෙන පන්ති වල අද දවසේ ගොඩක් ළමයි අඩුයි. එයි ඊයේ හර්තාල් එකට අද ගෙදර නැවතිලා. ඒ වගේ මහ ගොන් ළමයි ඉන්නේ පුතේ. දැන් හදිසියෙන් හරි වැස්ස වගේ ආවොත් ඒ අහස නිකන් කළු කරගෙන ආවොත් දත් මදින ගම අම්මේ අද පන්ති යන්න බෑ. මොකෝ පුතේ වැස්ස වගේ උන්ට කවදාවත් හරියන්නේ නැහැ. ඇයි? ඒකද මේ අම්මා තාත්තා ගොන් වෙන්නත් ඕන ළමයා ගොන් වෙන්නත් ඕන. අරිණිති ළමයා ගොන් කියන්නේ අම්මා ආයවත් ගොන් අගිනේ. ඇයි පුතේ? අපේ අම්මා නම් පුතේ වැස්ස නෙමෙයි.
मोन दाराणी पात वैसे है ना कहूँ आयना कहाँ नास्ते पांती एक क्या ये हिंदू ने आपी मेहता नहीं बुद्धिमात दिमापियों के आगे नहीं बुद्धिमात दिमापियों के लामाई हरी बुद्धिमात अब नियमित में है दे हर लिया ना मात्र का मेट्रिक टन सह किलोग्राम अडंगु स्कंद पूर्ण संख्या वकीम बेदी मा मेट्रिक टन सह किलोग्राम अडंगु स्कंद मेट्रिक टन सह किलोग्राम अडंगु स्कंद मेट्रिक टन सह किलोग्राम अडंगु स्कंद पूर्ण संख्या वकीम बेदीम සංඛ්‍යාවකින් බෙදීම නැත්නම් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම. ඔයාලගේ සිලබස් එකේ තියෙන පූර්ණ සංඛ්‍යාව වලින් බෙදීම. හරි. මේ පාර වාරි විභාගේ දැන් සිකුරාදා තියන්න තිබුණේ ඉංග්‍රීසි. ඒක ගියා ආයිම පිටිපැත්තට. සඳ තියෙන එක මන් දන්නේ නැහැ. දැන් මට හිතා ගන්න බෑ මොනව වේද කියලා. තව මාසයයි දෙකයි මෙහෙම දුවන්න පුළුවන්. රට හිර වෙනවා. කොහොම ගියත් රට හිර වෙනවා. කොහෙන් හරි හිර අමන්නේ අපි ඔය කතා නොකර හිර උනත් නැතත් මම මේක කරනවා අගිනේ ස්පෑන පැත්තකින් තියන්න චුටි පළවෙනි ගාන උදයන්ග සර් සුපිරියටම කියලා දෙනවා ඒ පිටිපැත්තේ චණ්ඩලතාල තුන් දෙනා අගිනේ පළවෙනි ගාන සුපිරියටම කියලා දෙනවා ඊළඟ ගණන් සෙට් එක ඕනම එකෙක් මෙතන ඉන්න සාමාන්‍යයෙන් මොන්ටිසෝරි ළමෙක් වාඩි කරලා ඉගෙනුවත් ඌටත් තේරෙන විදිහට කියලා දෙනවා පෑන පැත්තකින් තියන්න. හැබැයි අහන් ඉන්න ඕන. හැබැයි අහන් ඉන්න ඕන. ලිය ලිය ප්‍රිපෙස් කර කර හයිලයිට් කර කර බෑ. අගිනේ. සදීපල නංගි පෑන පැත්තකින් තියන්න. අයි කියන තියන්න එපා. පස්සේ ලියන්න ඔය මාත්‍රකම්. හරි. පුතේ විභාගෙට දෙනෝ මෙට්‍රික් ටන් 13යි. කිලෝග්‍රෑම් 374 मेट्रिक टन धातु किलोग्राम तुनसिया हेट हतर बेदान हतरे बिली लज्ज හරි පට්ට ලැජ්ජ ඔන්න බලන්න කරන විදිය පිළිවෙලට ලියනවා ටන් කිලෝග්‍රෑම් 13යි 364 මමනි කියන්නේ මේ කියන විදියට කරනව වරදින්නේ ඕක බෙදනවා හතරෙන් තව ක්‍රම තියෙනවා ඕක ඕනනම් කිලෝග්‍රෑම් කරලා පුළුවන් ඕක කිලෝග්‍රෑම් කරලා යන්න පුළුවන් නැත්නම් මෙට්‍රික් ටන් කරලා යන්න පුළුවන් ඊට මීට පට්ට ලේසි මේ ක්‍රමය අල්ලගත්තා මොකද විභාග වලත් මම දැකලා තියෙනවා අර හිස්තම් පුරවන්නේ හැම මේකෙන් දෙරෝ. එහෙනම් හොඳට බලාගෙන ඉන්න. හරි. දැන් චුටි බලාගෙන ඉන්න. 13ට 4ව කීයද? 1ට නෑනේ 13ට 4ව කීයද? 3යි. 3 වරක් 4 12යි. 12යි. බලාගෙන ඉන්න. 12යි. එකක් ඉතුරුයි. දැන් අල්ලපු ගෙදර දුර වුණාට ඒ කොහෙද බලන් ඉන්න. අල්ලපු ගෙදර දුර වුණාට කමන්නේ නැහැ පල්ලෙහාට ගියේ. ටිකක් දුර තියෙනව ගණන් ගන්න එපා 13ට 12 ඒවා ඒ 3 4 වරක් 3 කීයේ 12 එකක් ඉතුරු ඊළඟට කැන්දන් එනවා 16 6 බින්දුව ඊළඟට කැන්දන් එනවා කවුද 4 4ට 4 ඒවා 1 4යි බින්දුව එනම් මගේ රත්තරම් පුතේ උත්තරේ මෙට්‍රික් ටන් 3යි කිලෝග්‍රෑම් 341 මෙට්‍රික් ටන් 3යි කිලෝග්‍රෑම් 341 ලේසි සමහර දේවල් තියෙන පුතේ මෙන්න මෙහෙම දෙයක් හොඳට අහගෙන ඉන්න පුතේ මාකට් එකේ තියෙනවා ප්ලාස්ටික් බඩු ඔයා මේ අහපු ප්‍රශ්නෙට උත්තර දෙන්න දැන් ඔයා අහන ඕනේ මේක ඔයිට වැඩිය ලේසිද කිලෝග්‍රෑම් වලින් යන්න කියලා අහගෙන ඉන්න පුතාලා දැකලා තියෙන මාකට් එකේ තියෙනවා ප්ලාස්ටික් බඩුනේ
රුපියල් 20යි තේබන කෝප්ප එහෙම 20යි 100යි කියලා හිතමු දැන් ඔන්න 100යි ඉස්සර නම් 20ට තිබුණා දැන් 20ට නෑ 100යි හැබැයි පුතේ ඔය කුමා සිටි කම්ප්ලෙක්ස් වගේ හොඳ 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 කම්පැනි වලින් තියෙන කඩවල් වල ඒ ඒ වගේම කෝප්පයක් තියෙනවා රුපියල් 560 අපේ මිනිස්සු තෝරගන්නේ මොකද්ද ලංකාවේ මිනිහා තෝරගන්නේ මොකද්ද 100 කෝප්පේ 560 කෝප්පේ තෝරගන්න ඉතා කලාතුරකින් මිනිස්සු පුතල් දන්නවද මේ දෙකේ වෙනස ප්ලාස්ටික් වල තියෙන පිළිකාකාරක හරිද ප්ලාස්ටික්ස් නිෂ්පාදනයේදී පිළිකාකාරක සහිතව තමයි අර ඩුප්ලිකේට් එකේ වන්නේ රුපියල් 100ට ඒවා අරක උණු වතුර නෙමෙයි මොන වතුර දැම්මත් පිළිකාකාරක ඇතුළට එන්නේ නැහැ ඒක මාර ගුණයි ශරීරයට හොඳයි නමුත් මිනිස්සු ඒක ගන්නෙ නැහැ ඒ වගේ තමයි පුතේ ඔයත් අහන්නේ මේක පට්ට ගුණයි තිත්තයි නමුත් පට්ට ගුණයි අරක ලේසි පැණි රසයි හැබැයි ඇඟට හොඳ නැහැ මොකද මමනේ දකින්න ඉදිරිය ඔයාලට වැඩි සිලබස් එක ගැන මට අවබෝධයක් තියෙනවා ඒ නිසා මගේ පුතාලා මේකට හුරු වෙන එක පට්ට වටිනු ඒක මෙහෙමයි කියලා කියන්න බෑ අරක ලේසි දැන් ඔයාලට ඕන නම් මෙහෙම මේක කිලෝග්‍රෑම් කරලා 13364 වැඩි කරන 4ෙන් ඒත් එන්නේ කීයද ඔන්න ඕකම සෝරි ඕක බෙදනවා කීයද ඕක බෙදනවා 4ෙන් ඒත් එන්නේ ওই උත්තරේම තමයි හැබැයි ඊට වැඩිය පට්ට ජෙනුවින් මේක මේක පැණි රසයි හොඳයි හැබැයි මේක තීත්තයි මේක වටිනු මොකද මේකෙන් හැදෙන මොලේ අරකින් හැදෙන්නේ නැහැ තේරුණාද දැන් හදිසියෙන් හරි අපි හිතමු මෙතන මේ තුන නැති වුණා නම් ඒ වෙනුවට අනිවාර්යෙන් බිඳුවක් දාන්න ඕනද නැද්ද? දැමිය යුතුයම. ඒ කියන්නේ අපි දාපු බිඳු කියන concept එක අනිවාර්යෙන් තියෙන්න ඕන. තේරුණාද? ආ. ලියාගන්න ඉක්මන් කර. ලස්සනට පළවෙනි ගානට පුතේ අම්මට තාත්තට වගේ සලකන්න. පළවෙනි ගානට අම්මට තාත්තට වගේ සලකන්න. ඉක්මන් කර. සාමාන්‍යයෙන් උද්‍යංග සයකේ පන්තියන දරුවෙක් අනිවාර්යෙන් උසස් පෙළ මැක්ස් හරි බයෝ හරි කරනවා. ඒක නීතියක්. උද්‍යංග සයකේ පන්තියන ළමයි කොමස් ස්ටාර්ට් කරන ප්‍රමාණය ටිකක් අඩුයි. ලස්සන්ට පුතේ මේ පළවෙනි ගානට අම්මට තාත්තට වගේ සලකන්න ලස්සන්ට අඳින්න පාට පෑන් එහෙම තියෙන්නේ පළවෙනි ගාන හැඩ කරන්න හරි පාට පෑන් එහෙම තියෙන්නේ अरे ईतल गहुआ अरे मंग अरे ईतल गहु के पेना ओण गहलिया पलवी गान मंग खागे लंगटेनो तानी हदल नगटीनो उदव गे मम की मम बट विलाो उदव गतक किसी के उदव गे ऑनलाइन धर तानी हदन अरे पेपर क्लास पटांगे लबन सती अन्न हों आर मे लबन सती पेपर क्लास पटांगो ट्रै एक् पेपर पेपर ग्रूप दिन सील ग्रूप इन ग्रूप पेपर दिमोपियो इसरा साकम के मैं कागे कैमरोन कल बन दिमोपियो इन अदे दिमोपियो नैत्ता सह वग कीर्ति नैत्ता क्रमेन एक हदहांपुते मार वटिनो जीवित वटिनो मम्मे मगे पंथी ने लमय सामान्य नरक लमय ने अवंक लमय तनियंग हदन मेना
තනියෙන් හදාහම් මගේ පුතේ සදීපල නංගි තනියෙන් හදන්න සුපිරියට හදා නියමෙටම හදා හරි මෙන ගන්න බලගෙන මෙට්‍රික් ටන් 17යි කිලෝග්‍රෑම් 85 බෙදන්න ඕන පහෙන් ඉතාමත් සරල ගන්න මෙට්‍රික් ටන් 17යි කිලෝග්‍රෑම් 85 බෙදන්න මොකෙන්ද පහෙන් ඉක්මන් කර පාරු සුබි වැඩ කරන සෙට් එකක් කිනෝ නියමෙට ग्रूप मेकटी ग्रूप बिंदु हतिया पना असूहरी प्रसिद्ध नंबर कौर बिंदु हतिया पना असूहय मेकट को अपे वेबसाइट हरी ग्रूप हरी संबंध एवगेम तवदे अक्ति पेपर क्लास पवत्ता लिंक अने पेपर क्लास के सिस्टम सिद्धार डॉट एल के सिस्टम तुण एक अनिवार्य वाला पुर्द हर हर वाड़ी सतुटे अनवला चूट बला टन किलोग्राम बलागिनी वस्तु बलांगी मेट्रिक टन दाहता है मैं सुधु किलोग्राम की है द सुधु किलोग्राम की है द असुपा चूटी असुपा हा दान न पुलवांदे पेरी दे असुपा हा दम्मत इवर टम इवर है ऐना मकत दान बिंदुवाई असुपा हा असुपा हा दम्मत किने किन्न वनांग එයාට ඔලුව උස්සන්න හම්බෙන්නේ නැ මේ කපේ. ආ. දැන් බෙදන්න පහෙන්. බලගෙන. 17 ඇතුලේ පහේව 3යි. 5වරත් 3 15යි. ඒ. දෙකක් ඉතුරුයි. දැන් ගන්නෝ 20 බිඳුව. 20ට පහේව 4යි. 20යි. බිඳුවයි. 8ට පහේව 1යි. 5යි. තුනක් ඉතුරු 35ට පහේව 7ක් හරියටම බෙදෙනෝ පැටියෝ උත්තරේ මෙට්‍රික් ටන් 3යි කිලෝග්‍රෑම් 417යි අත උසන්නේ කාපු දරුවෝ මාරු සාමාන්‍යයෙන් උදයන්ගසගේ පන්තියේ ළමයෙක්ට ගණන් බැරි වෙනවා කියන එක පට්ට බොරුවක් හරිනේ ඒ බිඳුව දාගත්තේ නැත්තනම් වරදිනවා ලොවෙත් වරදිනවා තේනදෝනි बिंदु दाने का तमें क्वालिटी है एक अपने वैध गान हरे मैंने इलांग गान तानी एंग हादान मैं का आडू पाडू हादा गान तानी एंग हादा मैंने ये तुम्हें नहीं गान थे तो ना मैट्रिक टन विसी आटा है ए टुटो मेट्रिक टन विसी आटा देसीय पनास हतराई किलोग्राम बेदन नामे मेट्रिक टन विसी आटा किलोग्राम देसीय पनास हतर बेदन नामे एक पांग करा
पंगरा मेट्रिक टन पिसियाटाई किलोग्राम देसी पनास सातर मेक बेदान नाम है गाना खादला नेगेटिव नहीं तो कोड तो मैं पाट्ट मारु गेम मक किन्हें आंगे ऑनलाइन दारुत गाना खादला स्वेट दान चट्टे के उत्तरे दान पुरुद्वे इक्वांग करा इक्वांग करा अरे ए मंद लंगड़े नहा दान नेगेटिव अदले नहीं काटती है राइट वाड़ी सुपीर सामान्य सुपीरियर नम वैध करने सेट्टे का कुमाके आटा वस्त्री ए पढ़ा गयी टन किलोग्राम मेट्रिक टन विसियाटाई किलोग्राम देसी या पनास सातर है मेक अभिदान नॉन नामी पालमु बेदने वादे किला चंडला था मटो उदाव करा बीसी आटा टा नामी एम की है द सुना बीसी हाता एकाक की तुरे बिली लेच्चे ईलांग टा कैंदांगे ना देख कर तला है तुले नामी एम की है द भुता एका नामी आय तुनाक की तुरे तुनाक की तुरे ඊළඟට කැන් දන් එනවා පහ 35 ඇතුලේ 9 ඒවා 3යි 27යි කීයක් ඉතුරුද 8යි 84ට ආ 84ට 9යි කීයේ 81යි කීයක් ඉතුරුද 3යි අරියටම බෙදෙන්නේ නැහැ එනං උත්තරේ දල වශයෙන් අපි ගමු උත්තරේ කියද හැබැයි ඔයාලගේ සිලබස් එකේ හරියටම බෙදෙන්න ඕන මම මෙතන දාන්නද තරහ නැතුව එක ඔයාලා බෙදෙන්න ඕන හා එතකොට 81යි 81ට හරියටම කීයද 9යි අන්න එක හදාගන්න මොකද නැත්තම් ඔයාලා හිතනෝ බෙදෙන්නේ නැති ඒවත් විභාගෙට දෙයිද නෑ නෑ එහෙම එකක් නෑ මේ ඔක්කොම බෙදෙනේව දෙයි හරිනේ බලන්න තුනක් ඉතුරු නාද හරියටම බෙදුනද තුනක් ඉතුරු නාද ඒ මෙතන හතර තිබුණේ ඉන්න මම දැන් තුන එක කරානේ හරි සතුටු හරිනේ හරි එහෙනම් පුතේ ආ තව ගණන් ඕනද ඕක තමයි සිස්ටම් එක අපිරියයි අපරාධයි තායකක් ඕනද අනේ ලීසිනේ ලැජ්ජ නැද්ද මේව හදාන්න මි ඇත්තටම මට ලැජ්ජයි මේ වහන්න. ඔයාලට ලැජ්ජ නෑ. නෑ. එහෙනම් අවසාන එක. ඒ අවසාන ගාන තනියෙන් හදන්න. පරිස්සමෙන් හදන්න. පරිස්සමෙන් හදන්න. මෙන ගාන. ඊළඟට මම පටන් ගන්නවා අද අලුත් පාඩම. ඒ වගේම කියන්න ඕන. ඔබට සතුටු ආනන්තියක් තියෙනවා. ඒ පුළුවන් නම් ගෙස් කරන්න බලන්න. ඔව්. පළවෙනි වාරේ පාඩම් ටික තා සතියකින් ඉවරයි. ඒ කියන්නේ අගින් ඒ කියන්නේ ඔබ මේ වෙනකොට ඉස්කෝලේ 8 වසරේ පළවෙනි පාඩම් ටික පටන් ගන්නකොට මම පාඩම් ටික ඉවර කළ ඉවරයි. දැන් ඔහොම බෑ. ටෙස්ට් එකක් තියන්න ඕන. සාමාන්‍යයෙන් පුතේ වාර විභාගයක් මම තියන්න ඕන. ඔන්ලයින් ළමයින්ට මෙහෙමයි වෙන්නේ වැඩේ. අගින් දෙමව්පියන්ට පේපරේ දීලා දෙමාපියෝ ඉස්සරහ කරවන වැඩසටහනකුත් තියෙනවා ඔන්ලයින් දරුවෝ
මගේ ළමයි මගේ ඉස්සරහ ලියන්නේ කොහොම හරි අගිනේ ලබන සතියේ වෙනකොට වෙන්න ඕන විදිය සියල්ල මම ඕගනයිස් කරලා ඔයාලට කියන්නම් ඔන්ලයින් දරුවන්ටත් කියන්නම් ඔන්ලයින් දරුවන්ටත් කරන්නේ ඔයාලට කරන පේපර් එකමයි කරන්නේ මෙහෙමයි අගිනේ දෙමාපියන්ට දෙනවා මේක මොකක්ද දෙන්නේ දෙමාපියන්ට දෙනවා මේ පේපර් එක දෙමාපිය ඉස්සරහ තියාගෙන කරලා මට ඒකේ වන්න ඕන ෆොටෝ එකකින් හරි කමන්නේ වන්න මම ඒක බල මතක තියාගන්න පුතේ ඒ පේපර් ක්ලාස් එකෙන් ඒ වගේ පේපර් එකක් කරන එකෙන් තමයි ඇඟට පොඩි ගැම්මක් ඒ නිසා ඔන්න දැන් කිව්වා ලෑස්ති වෙන්න තව සති දෙකකින් ඔබට එක්සෑම් එකක් තියෙනවා ලෑස්ති වෙන්න නිකන් කියන්න එපා ඔන්නී විලෝම දිසේ අපිට තව විලෝම දින පාඩම් කරන්න බොරු එපා දැන් ඔන්න සති දෙකකට කලින් කිව්වා ලෑස්ති වෙන්න පළවෙනි වාරෙන් නෝට් එක පළවෙනි නාල නෝට් එකෙන් බලවනම් ඇති සාමාන්‍යයෙන් උදයන්ක සර්ගේ නෝට් එක බලාගත්තා නම් ඒ හොඳටම ඇති හරි මේ නවසාන ගාන පස්සේ මම පටන් ගන්නවා දර්ශක කියන අපේ සුපිරි පාඩම එතනින් ඉවරයි දර්ශක කියන්නේ චූටි පාඩම ඉක්මන් කරා කීවෙනි ගානේ පුතේ හතර මේ නවසාන ගාන මෙට්‍රික් ටන් දහ අටයි මෙට්‍රික් ටන් 18යි කිලෝග්‍රෑම් 24 බෙදන්න 12 ඔන්න 12න් බෙදනකොට පරිස්සමෙන් බෙදන්න 12 සරත් චක්‍රේ මෙට්‍රික් ටන් 18යි කිලෝග්‍රෑම් 24 බෙදන්න 12න් ඉක් කරා පරිස්සමෙන් හදා තමන්ට තමන් අවංක වෙන්න පුතේ අවංක වුණොත් හරියනවා තව ඉස්සරහට බොහෝ දුරට අපිට ඔන්ලයින් උගන්වන්න වෙන්නත් පුළුවන් බල ඔන්ලයින් මේ යන්න වෙන්නත් පුළුවන් ඉක්මන් කරන්න දැන් ඔන්ලයින් එන්න එන්න ළමයි වැඩි වෙනවා ඔන්ලයින් ළමයි වැඩි වෙනවා ඇයි ඒ පාසල් අධ්‍යාපනයේ බිඳ වැටීම හේතුව හරි උදව් කරන්න පුතේ ළඟ ඉන්න යාළුවන්ට ළඟ ඉන්න යාළුවන්ට උදව් කරන්න තෝණිය උදව් කරන්න හරි පැටියෝ හරි පුතේ ඉක්මන් කරන්න මතක තියාගන්න දෝනි ලස්සන කතාවක් ආගෙන ටන් කිලෝග්‍රෑම් 18යි 24 දාන්න පුළුවන් මල්මි දාන්න පුළුවන් බෑ දාන්නේ කියද බින්දුවයි 24
කවුරු හරි කෙනෙක් බින්දුව දැම්මේ නැත්නම් සදා සොත්ති ආ බවන්තුතේ බුද්ධාගමින් කියන්නේ බුද්ධාගමේ හරි මට කියන්න මගේ රත්තරම් පුතේ 18 ඇතුලේ 12ව කීයද 1 12 6ක් ඉතුරු බින්දුව ගන්නවා 60ට 12ව කීයද 60ට 12ව 5යි 12 * 5 60 බින්දුව 2ක් ඉතුරු 2ට 12ව බින්දුව ඊළඟට 24ට 12ව 2යි අත උස්සන්න මේක ආපු දරුව උත්තරේ මෙට්‍රික් ටොන් 1 කිලෝග්‍රෑම් සුපිරි හොද මගේ ඔන්ලයින් දරුවෝයි ඔයාලයි දෙගොල්ලම ස්පට්ට සුපිරි නියමයට වැඩ කරන හරි ආ ලියන්න පුතේ ලියන්න ඔතනම ලියන්න මෙන්න මේක රතු මෑණි ලියන්න ලියන්න ස්කන්ධ පාඩමේ සියලුම අභ්‍යාස කරන්න මම නේ කියන්නේ ඔය අතනම ලියන්න නැත්තම් අමතක වෙනවා පැන්සලෙන් එපා රතු මෑණිම ලියන්න ඕන සමහරු මෙහෙමයි ගෙදර වැඩ දෙනකොට ලියාගන්නේ පොත් පිටපත් අවසානයේ ඒක ලියලා ගෙදර වැඩේ හොයාගන්න බෑ ලියන්න අභ්‍යාස ටික කරන්න අච්චුපතේ හරිද ඔයාලම දැන් මං දැන් කියලා කියනවා පිළිගන්න එකකුත් නැහැ ටියුට් එකක් තියෙනවා හරිනේ මේ සතිය ඇතුළත වැටෙනවා මෙන්නත් වැටෙන්නේ වර්ගමූල ටියුට් එකක් වැටෙනවා ස්කන්ධ ඔක්කොම ටියුට් ටික වැටෙනවා ටියුට් ටික හදලා තියෙන ඔක්කොම කරලා තියෙයි දැන් දාන්න විතරයි තියෙයි මේ සතිය වැටෙනවා වැටෙන්නේ නැතුනොත් මට පොඩ්ඩක් මතක් කරන්න මොකද ඒ තරම් කාර්යබහුලයි පුතේ හැමදාම මම එනකොට රෑ 9:00 10යි ගෙදර එනකොට හරිනේ මට පොඩ්ඩක් මතක් කරන්න හරි ලියන්න අලුත් පාඩම මේ අනිත් එක සුදු මහත්තයෝ ලබන සතියේ මං ස්කන්ධ පාඩමේ අමාරු ප්‍රශ්න සාකච්ඡා කරන පළවෙනි පැය භාගය ඇතුළත අර රිවිෂන් එක වගේ අමාරු ප්‍රශ්න සාකච්ඡා කරන ඒ නිසා අමාරු ප්‍රශ්න ටිකක් හොයන් එන්න අමාරු ප්‍රශ්න ටිකක් හොයන් එන්න අනිවාර්යෙන් හොයන් එන්න ඒක හරි වැදගත් හරි ලියන්න මාතෘකාව අලුත් පාඩම කියන්නේ පළවෙනි වාරයේ අවසාන මාතෘකාව දර්ශක අලුත් පිටුවකින් පටන් ගන්න අලුත් පාඩමක් ප්‍රධාන මාතෘකාවක් අලුත් පාඩමක් අලුත් පිටුවකින් පටන් ගන්න පළවෙනි වාරයේ අවසාන මාතෘකාව පළවෙනි වාරයේ අවසාන මාතෘකාව දර්ශක හරි පළවෙනි වාරයේ අවසාන මාතෘකාව දර්ශක පළවෙනි වාරයේ අවසාන මාතෘකාව දර්ශක හරි පාඩම 10 වෙනි පාඩම ලබන සතිය වෙන් කරලා තියෙන්නේ ස්කන්ධ පාඩමේ අමාරු ප්‍රශ්න සාකච්ඡා කරන්න. ඒ නිසා අනිවාර්යෙන් අච්චුපතේ ගැටළු ඔක්කොම ටික හදලා ඉස්කෝලේ පුතේ ඉස්කෝලේ නෝන්ඩි වෙනව මගෙන් මේ ටික අහන් ගියා නම් ඉස්කෝලේදී නෝන්ඩි වෙන්නේ නැහැ ලස්සන්ට පෞරුෂයක් ඇතුව ඉන්න පුළුවන්. තේරුණාද? අච්චුපතේ ඕනම ගැටළුවක් මගෙන් අහගන්න. මම උත්තර දෙනවා. ඒ මගේ හැටි. මුළු දවසම ගියත් කමන්නේ නැහැ. අමාරු ප්‍රශ්න අහන එක තමයි ක්වොලිටිය. මොකද උදයන්ග සර් දන්නවා අමාරු ප්‍රශ්න වලින් තමයි ළමයේ බිහි වෙන්නේ. ළමයේගේ මොළේ වර්ධනය වෙන්නේ. පැහැදිලිද? right. ලියන්න මාතෘකාව දර්ශක. සුපිරි මාතෘකාවක්. 10 වෙනි මාතෘකාව. ඒ කියන්නේ අපේ පළවෙනි වාරයේ අවසාන මාතෘකාව. දර්ශක. කළු පෑනින් ප්‍රශ්නයක් ලියන්න පුතේ දර්ශක අංකනේ යනු කුමක්ද කළු පෑනින් ලියන්න ප්‍රශ්නයක් පැටියෝ දර්ශක අංකනේ යනු කුමක්ද කළු පෑනින් ලියන්න මාතෘකාව දර්ශක අංකනේ යනු කුමක්ද දර්ශක අංකනේ යනු කුමක්ද
दर्शक अंकने अनु कुमांते अरे सीएलओ देना पैम पैतक इंतियान ना उद्यांग सर में का लास्सन डोगाने ना पुते में के तीन वाटीना काम में पाड़ में मनोवदा पिटक कराना पुलवा सीन ने का सीएल लग किया देना पैन पैतक इंतियान कौन द केलिं तियागा सिंह पैटाओ कोबलन राइट को सिंह देनु टिक कोबलन हाँ को सिंह पैटाओ सिंह योटी का आगे नहीं उन दर बाल आगे नहीं ना सुपीरियर टेक केला देना पैटियो हिना भी ना निवे गणिते के ने बावन आवा उन दर टाँगी लांगे काट्ते का कता कर कर मेक करने बे उन दर आगे पुते किसी हम संख्या आवक्ती है ना पाहकी अल संख्या आवक्ती अरे दे अरे मैं संख्या अब एमा संख्या अब एमा गुना बीनो संख्या अब एमा संख्या एमा गुना बीनो एक नवता एमा संख्या एमा गुना बीनो कोई विधि ऐटा पुते नवता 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 गुना बीन बड़ा की माँ कारदर याक नेद पुता सामान्य पोतके हमलियान ने क्यों पिटू बाग याक क्या ना हो कलिया ऐ मनी में सामाहरा टैंग वाले पुती मेक ऐना वा पाहे गोड़वा लो मुगड़क किन इड पसे एकाले विद्या क्यों टोनो उना मेव डे हरियान ने मेक लियान न पुलों अंग केटी क्रमिया खोया गान्नो उनु एकम संख्या व नवत नवत गुणवेलाती न वेलावक एक दक्षण न पुलों अंग केटी क्रमिया मुंह है हुआ खोया न कोटा तमाई मेन में दर्शक अंकनीय किएने का हमून दर्शक अंकनीय क्या ने मेन में एक होंदर बलागा दर्शक अंकनीय क्या ने पैटियो दम मटे क्या ने मित्रा पाहेव किए द क्या नगर एकाई देकाई तुनाई हाथराई पाहाई हायाई हाथने मैं कलियान न पुलवां पाहा बाले हाथ अनिन्नो ए मैं का तमाई दर्शक अंकने के लिए क्या मैंने मैं का तमाई क्या ने मुकाद बोले दर्शक अंकने के लिए तेरो ना आदे आगे नहीं किसी आम संख्या वक नवत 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 गुणवीय ती अवस्थावक एक केटिंग दक्षण न पुलवां क्रमी अक्तमाई दर्शक अंकने क्या पहले दे पहले दे पहले मैं का तम मुकाद क्या बाले यालू नेत्र की आ आईयो मकाद दर्शक के दर्शक के उड़ती है ने मकाद बोलते दर्शक के मैं यात्रा इन्ने काट मकाद क्या पादे आ नहीं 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 उड़ चोटी काट क्या ने दर्शक के यात्रा काट क्या ने पादे මේ ඔක්කොම එකට ගත්තට පස්සේ මොකද කියන්නේ ආන්න බලය සමාල කරන්නේ නැහැ බා ආ බලය තේරුණාද මගේ රත්තරන් තේරුණාද පුතේ උඩින් උඩ චූටියට ඉන්න කාට මොකද කියන්නේ කන් ඇහෙන්නේ නැහැ දර්ශකය යට ලොකුවට ඉන්න කා මොකද පාදය ඔක්කොටම ඕක කියන්නේ මොකද්ද බලය පුතාලා දන්නවද ඕක කියවන විදිය पाहे ही हाथन बाले ओकर मुकाद क्या ने पाहे ही ओ हाथन बाले तेरना आदे पाहा बाला हाथन ऐतांग ओकर मुकाद क्या ने बुते पाहे ही हाथन बाले अतः उसान में के तेरुनु कांडे सुपीरियर टम तेरुना नंगा तो उसान राइट ऐना मटे कटर लग क्या ने मगे रात्तरम पेटा कटर लग क्या ने मुकाद दर्शकांकनी क्या ने
किसियम संख्यावक नैवत नैवत गुणवीयति अवस्थावक एक केटीएन डेक भी है कि क्रमयक लेस दर्शक अंकने हांदुन्नान पुल तेरुनाद मेकल यला अपि यटिन नोट एक लियागमु दर्शक अंकने कियन्ने मुकाद एक पंक करन्न अरे एक पंक करन मांग कराने बोले पाहा बाला हाथ पाहे ही हाथ तो ना बाले पाहे ही हाथ तो ना बाले एक मांग करा हरे चैनल है हरे तो बोले चैनल है हरे ने हरे देंगा हाँ कान හොඳට බලා ගන්න යටි ලියන රත්තරම් පුතේ මෙහෙම ලියන්න රතු පෑනෙන් ලියන්න ඉතා වැදගත් නෝට් එකක් සාමාන්‍යයෙන් උදයන්ග සර් රතු පෑනෙන් ලියන්න කියන්නේ අති වැදගත් නෝට් එකක් අති වැදගත් දැන් අති වැදගත් නෝට් එකක් ලියන්න කිසියම් සංඛ්‍යාවක් ලියන්න පුතේ किसियम संख्यावक नैवत नैवत किसियम संख्यावक नैवत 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 गुणवीय अवस्थावक नैवत नैवत गुणवीय अवस्थावक गुणवीयति अवस्थावक एक केटीएन देखिए है कि क्रमयक लेस एक केटीएन देखिए है कि क्रमयक लेस दर्शक अंकनीय है दिन भी है कर एक केटीएन देखिए है कि क्रमया क्लेश दर्शक अंकने हैं दिन में है कर दर्शक अंकने हैं दिन में है कर एक केटीएन देखिए है कि क्रमया क्लेश दर्शक अंकने ओके कोटु कर गान पुते हरी वैद्यगार मंद कैंपस पवा वेदगा विश्वविद्यालय दर्शक अंकनी अति वेदगा
ඉක්මන් කරන්න. දර්ශක අංකණය හැඳින්විය හැකි. හරිද පුතේ? දර්ශක අංකණය හැඳින්විය හැකි. දර්ශක අංකණය හැඳින්විය හැකි. හරි. ඒ තායක පාරක් මට කවුරුත් එකහණින් කියන්න මොකද්ද පුතේ අංකණය කියලා කියන්නේ? ओ वेरी गुड मगर देखते किसीम संख्यावक नवत नवत गुणवी ऐति अवस्थावक एक केटीएन देख भी है कि क्रमयाक्लेश केटीएन दाखपन क्रमयाक्लेश दर्शकांकने हांदुनान पुर पहले इधे लिया ना मात्र काव लिया ना लिया ना मात्र काव බලවල ගුණිතය කරවල වගේ බලවල ගුණිතය ඒ ටුටි ලස්සන මාත්‍රකාවක් බලවල ගුණිතය කරවල නෙවෙයි බලවල බලවල ගුණිතය මාත්‍රකාව ලියන්න බලවල ගුණිතය හරි සුදු පළවල ගුණිතය හරි වාරියෙන් බලවල ගුණිතය ඒ ටුටි මේ ඒ පෑන පැත්තකින් තියන ඕක උපදූපයක් කියන්නේ සුද්ධ පෑන පැත්තකින් තියන ආ මෙන්න උපදූපම් ඒ ඒ මේකට මොකද කියන්නේ මේක කියවන විදිහ මතක් කියන්නේ පහ බල තුන නැත්තම් පහේ තුන්වෙනි බලය මේක බලයක් ඒ මේක බලයක් एक मगाद तुने देवन बाले नत्तांगोकर विशेष नमक क्या नो तुने वार्गी देवन बाले ये टक क्या नो विशेष नमक आद वार्गी तुम्हें नहीं बाले ये टक क्या ने गाने किया एक अच्छुटा मातक दिया गया मातक द हाथवास से दुद्यांग का सरिगेन हुआ देवन बाले ये टक क्या ने विशेष नमक तमें वार्गी तुम्हें नहीं बाले य बलवल गुणिते मेवट मनोदे बलवल गुणित वीज्य पद मेन मेवागे x හතර වැඩි කිරීම y පහ ඒකටත් කියන්නේ පුතේ බලවල ගුණිතයක් කියන. ඔව්. පුළුවා. 4යි x. ආ විහිදුව එක මං කියලා දෙන්න. හරිනේ. මේක තේරුණාද පුතේ? මේවට තමයි කියන්නේ මොනවද පුතේ? බලවල ගුණිතයක්. මේවට මොනවද කියන්නේ? ඇහෙන්නේ. බලවල ගුණිතය බලයන් දෙකක හෝ කිහිපයක ගුණිතයට මොකද්ද කියන්නේ පුතේ බලවල ගුණිතය මොකද නම අත උසන තේරුණු කට්ටිය ආ රයිට් මේක ලියා ගන්න මම යටින් නෝට් එක දෙන්න එක්පන් කර කරවල නෙමෙයි කලවල කරවල කියන්නේ මොකක්ද
एक बांग करा सामाहर लमा हितांगी नो पुते गानी ते क्या ने महा मोलकार एक विसिंग होया गत्त दे अक्केल ने पुते एदिने दा जीविते मिनिस्सु विसिंग होया गत्त दे वाल नी ने तु में महा मोलकार एक विसिंग होया पुते वाल नी भी अपी वागे अहिंसक मिनिस्सुंगे अतिं हैदिच सांकल एक बांग करा करा मेवा हाथे दी करा बाले वाले गुनी थे बाले वाले पुरी थे बाले वाले गुनी जाटी लिया ने छोटी में हमा किसी हम बाला देखा कहो ही पे एक लिया किसी हम बाला देखा कहो ही पे एक किसी अंबाल देखक हो कीपे कर किसी अंबाल देखक हो कीपे कर गुनीते किसी अंबाल देखक हो कीपे कर गुनीते गुनीते पैन मारू करान रातु पैन गान रातु हरी रोज हरी गान विशेष पैन बाला वाला गुनीते आ क्लेशर हैंड इन वे බලවල ගුණිතයක් ලෙස හැඳින්වේ බලවල ගුණිතයක් ලෙස හැඳින්වේ බලවල ගුණිතයක් ලෙස හැඳින්වේ බලවල ගුණිතයක් ලෙස හැඳින්වේ හරි ඒක හරි ඊළඟට ලියන්න මාතෘකාව ගුණිතයක බලය ඒ සුපිරි මාතෘකාවක් ගුණිත බලය පුතාන කිටි ඉස්සරහට ඉක්මන් කරන්න පොඩ පුදුම කතාවක් තියෙන ඉක්මන් කරා මාතෘකාව ලියන්න ගුණිතයක බලය अहिंसक दिमापियो पट्ट कट्टक्काल मेधवस्वल पुद्दुम अमारुवकिन जीवत् नमुत् यदरीन दरुपेटियके अध्यापने बिदवेटने हिंदा बोहोम अमारुवेन सल्लि हंब कल मेतेंटे वनु एहेम अविल्लत् कथा करनव कियने ऐत्तटम ओब फेल निकमट तट्टु कल अहन्न මේ පන්ති ඇතුලෙත් මෙච්චර හොඳට උගන්නලා හරේ මෙහෙ කතා කරනවා කියන්නේ සාමාන්‍ය මගේ ගාව හැම ළමයි නෑ මගේ ගාව හැම ළමයින්ට ඉන්න දෙන්නෙත් නෑ ඔයාට බැරි නම් මේ බෙලියත් ඕන තරම් පන්ති තියෙනවා ඒ වගේ එකට යන්න ඔබට අවස්ථාව තියෙනවා ඕන තරම් මේකෙත් ඉන්නෝ පුතේ ළමයි පිටිපැත්තේ කතා කරාට බනින්න ඇති ගුරුවරු ඉන්නෝ තේරුණාද මාර ගුරුවරු ඉන්නේ මේකේ ළමයින්ගේ වෙන කිසිම සම්බන්ධතාවයකට බනින්නේ නෑ ළමයිගේ වැරදි වලට බනින්නේ නැහැ. ළමයි කරාබු අධ්‍යයමට බනින්නේ නැහැ. කොණ්ඩේ තම කරාට බනින්නේ නැහැ. ළමයි හදන්නේ නැහැ. සල්ලි විතරයි ඒ ගුරුවරුන්ට ඕනේ. අන්න එහෙම ගුරුවරෙක් හොයාගන්න. එතකොට ඔයාට හරියන්නේ. හරි. මම නම් පුතේ ඔයාලා ආවිල්ල බලන්න මගේ 11 වසරේ කරාබු දාලා කොණ්ඩේ තම කරපු ගැට්ටිය මගේ පන්ති වල නැහැ. ඉන්න දෙන්නෙත් නැහැ. අහගෙන. අහගෙන කරාබු මං අතට ගන්නවා. ගලවන්න නැතුව මම අතට ගන්න. අහගෙන. අරනේ හරි ලියන්න පුතේ මෙහෙම පුතේ පෑන පැත්තකින් තියන්න උදයන්ගස කියලා දෙන්න හදන්නේ බලය මොකද්ද ගුණිතයක බලය එයි සෙල්ලන්නේ අහන් ඉන්න ගුණිතයක බලය කියන්නේ මෙන්න මේක හොඳට බලන්න පහ ගුණ කිරීම තුන මේක ගුණිතයක්ද ඔව්නේ මහත්යෝ මේ පැත්ත බලන්න මේක ගුණිතයක් පහ ගුණ කිරීම තුන කියන්නේ මොකද්ද පුතේ ගුණිතයක් පැහැදිලිද හරි මෙන්න මේ ගුණිතය බලයක් වෙනවා අඩු අඩනා අනා තේරුණාද
गुणित बालयाक पेनु मेन्न मेकट कियन्ने मेन्न मे वगे वट तमाय कियन्ने मोकद्द गुणितयक बालयाक कियला मे वगे वट मोनवाद कियन्ने पुते गुणित मे वट कियन्ने गुणितयक बालयाक कियला दन्न नैति कट्टियन्ट मेवा हते दिगेनुवा मम दन्न नैति कट्टियन्ट मम मे उगन्ना मे वट कियन्ने मोनवाद पुते गुणितयक बालयाक කලින් ඒවට කිව්ව මොනවාද බලවල ගුණිතයක් ඔය දෙක පටලා ගන්න එපා ගොඩක් 8 වසරේ ළමයින්ට 7 වසරේ ළමයින්ට තියෙන වැරදීමක් ඕක ගුණිතයක බලය සහ බලවල ගුණිතය පටලා ගන්න තේරුණා එහෙනම් මේකට මොකද්ද කියන්නේ පුතේ ගුණිතයක බලය මොකද්ද මේකට කියන්නේ ආ රයිට් ලියා ගන්න මම යටින් දෙන්න ඉක්මන් කර දැන් ඉස්සර हरिने सुधन हरिद हर गुणित बलया जटिल मेहम इतना वेदगात्म नोट किसीयाम गुणित is a kisiyam gunitayak kisiyam gunitayak paadaya u paadaya u kisiyam gunitayak paadaya u kisiyam gunitayak me paadaya chuti me mokadda me paadaya kisiyam gunitayak paadaya u බලයක් වේ නම් කිසියම් ගුණිතයක් පාදයේ වූ බලයක් වේ නම් බලයක් වේ නම් බලයක් වේ නම් එය පැන මාරු කරන්න පාට මාරු කරන්න එතකොට හයිලයිට් වෙනවා ගුණිතයක බලයක් ලෙස හැඳින්වේ ඒ ගුණිතයක බලයක් ලෙස හැඳින්වේ ඒ ගුණිතයක බලයක් ලෙස හැඳින්වේ ගුණිතයක බලයක් ලෙස හැඳින්වේ හරි ඔන්න දැන් සුදුනෝනා මගේ පුතාලා දන්නෝ චුටි මගේ පුතාලා දන්නෝ ගුණිතයක බලය කියන්නේ මොකද්ද බලවල ගුණිතය කියන්නේ මොකද්ද කියලා පුතාලා දන්නෝ හරිද දැන් තමයි නියම මැච් එක තියේ මොකද්ද මැච් එක ලියන්න මාතෘකාව ඔය දෙන්න හරියට සිවන්නේ වගේ පුතාලා දන්නවද සිවන්නේ නැන්ද තරරේ මුදුසුලංගේ ආ මෙහෙම මෙහෙම පුතේ මේ පුතාලා දන්නෝනේ ප්‍රේම දඩේ මේ සිවන්නේ නැන්ද अम्मे बलनवे बलने हे आगे निको ये नंदट पुलवा हिटपु हिटपु गम स्वरूप मारू कर मम बल ना एक्नो ए ना एक्नो हिटपु गम स्वरूपी ललना वक्नो हिटपु गम रीतिनो रीति अम्म वेनो एक केली है सुधनो ना मेया तो थरियट शिवान्य वागे आगे नि ගුණිතයක බලයකට පුළුවන් බලවල ගුණිතය වෙන්න. බලවල ගුණිතයකට පුළුවන් ගුණිතයක බලයක් වෙන්න. අඩුපට්ට විභාගෙට ඔයාලට කියනවා පහත ගුණිතයක බලය බලවල ගුණිතයක් ලෙස දෙන්න. එතකොට අපේ යව මෙන්න එහෙම. විභාග ශාලාවේ.
මේක දන්නේ නැති අය. තේරුණානේ? එහෙනම් දැන් ඔන්න උදයන්ගස කියලා දෙන්න හදන්නේ. කොහොමද ගුණිතයක බලයක් බලවල ගුණිතයක් කරන්න කියලා. ලියන මාතෘකාව. විශේෂ මාතෘකාවක් ලියන්න. ගුණිතයක බලයක් බලවල ගුණිතයක් පත් කිරීම. ගුණිතයක බලයක් බලවල ගුණිතයක් බවට පත් කිරීම. ගුණිතයක බලයක් බලවල ගුණිතයක් බවට පත් කිරීම. ගුණිතයක බලයක් බලවල ගුණිතයක් බවට පත් කිරීම. හරි. ටුටි පෑන පැත්තකින් තියන නියමෙටම ඔක පොවන්නම් හොඳේ. ආයි නියමයි. ඇත්තටම මේ වචන දැක්කම බය වුණාට මල්මි උගන්නන දෙයක් නෑ මේක. පට්ට නෝන්ඩි. ඇත්තටම මේක උගන්නන ලැජ්ජයි සදීපල නංගී. ඒ තරම් ලැජ්ජයි. අනේ උම්මි පොට්ට ලීසි. මෙන ගාන. ඒ පෑන පැත්තකින් තියහන් කෙල්ලේ පුතේ. හොඳට අහන් ඉඳහන් ඉගෙනීම කියන්නේ පුතේ පොතේ ලියන එක නෙවෙයි. අපේ ලංකාවේ ළමයින්ට වැරදුණු පළවෙනි තැන ඉගෙනීම කියන්නේ මොකද්ද? ඇස අහන් ඉඳීම, බලන් සිටීම සහ තේරුම් ගැනීම. ඔය තුන විතරයි. එතකොට පොතේ ලියන්නේ මොකෝ? කවදා හරි දවසක අමතක වුණොත් බලන්න විතරයි. නැතුව පොතේ තියෙන්නේ තේරුම් ගන්න නෙවෙයි. පොත තියෙන්නේ බලන් ලියන්න. බලාගෙන මතක් කරගන්න. ආගෙන හොඳට බලාගන්න. පොතට මුල් තැන දෙන්න එපා, පෑනට මුල් තැන දෙන්න එපා. හැම තිස්සෙම මුල් තැන දීහන් ඔළුවට. හිතන එකට. එතකොට ඔයාලට හරියන්. චණ්ඩලතා. හරි. බලාගෙන. සුත් පාට මේ දොටි. වැඳන් ඉන්න. ඔයාලට අවසාන නිවේදනය දෙන්න. පෑන පැත්තකින් තියන්න. සුදු අහගෙනින් චුටි අහගෙනින් මෙන්න පුතේ ගුණිතයක් තියෙනවා ඇතුලේ. ඔයාලා දන්නව මෙතන මැද තියෙන්නේ මොකද්ද? ගුණ කිරීම. එක දැම්මත් එකයි නැතත් එකයි. ඒක ඕනම ළමයෙක් දන්නවා. අඥාත පද දෙකක් මැද තියෙන්නේ කවුද? මුකුත් නැත්නම් එතන තියෙන්නේ කවුද? ගුණ කිරීම. මුකුත් නැත්නම් එතන තියෙන්නේ කවුද? ගුණ කිරීම. එක දැම්මත් එකයි නැතත් එක. මේ තන තියෙන ගුණිතය. ගුණිතේ පස්වෙනි බලය. මේකට කියන්නේ ගුණිතයක බලයක් කියලා. මේකට මොකද කියන්නේ? ගුණිතයක බලයක් කියලා. දැන් අපිට කියනවා මේක බලවල ගුණිතයක් කරන්නලු. පට්ට ලේසි කරන්න තියෙන පුතේ මෙච්චරයි. හොඳට බලාගන්න. පුතේ මේක පවුලක්. මේ ඉන්න පහ මූටත් අයිති. මූටක් අයිති. මං කියදේ තේනවද? මේ එළියේ ඉන්න දර්ශක පහ මූටත් අයිති, මූටත් අයිති. ඒක තමයි ওই වරහණෙන් කියන්නේ. හරියට මේ වගේ වරහණක් පුතේ. දැන් ඔයාලා ගෙදර පවුලක් තියෙනවනේ. අම්මා, තාත්තා, පුතාලා, දුව. ඒ පවුල ඇතුලේ එකෙක්ට ගැහුවොත් අනිත් ඔක්කොනාට දැනෙනවා. ඔක්කොටම දැනෙනවා. දැන් අපේ තාත්තට කවුරු හරි ගැහුවොත් අපේ ඇඟට එන අවුලක් යනවා. ඇයි ඒ? ඒක තමයි පවුලේ බැඳීම. මේ වරහණක් ඇතුලේ තියෙන ඔක්කොම එහෙමයි පුතේ. එළියේ තියෙන දර්ශක පහ නම් මේ ඇතුලේ කාටත් තියෙන දර්ශක පහයි ති. අයිති. එහෙනම් ඔක ලියන්න පුළුවන් විලි ලැජ්ජයි x ගේ 5යි y ගේ 5. පට්ට ලේසිස. තේරුණා? ඔන්න ඔකට තමයි මහලු කොට කියන්නේ මොකද්ද? ගුණිතයක බලයක් බලවල ගුණිතයක් කිරීම. හැබැයි මාතෘකාව දැක්කම බය වෙනු. පුළුවන්. එක මං කියලා දෙන්න. තා එකක් කරලා පෙන්නන්නද? චුටි තා එකක් කරලා පෙන්නන්නද? ආසයිද? 5යි x. ඒ මෙතන තියෙන ගුණිතය. ඕකේ 7 වෙනි බලේ. ඔට්ටෝ. කරන්න දෙන මොකද්ද? 5ටත් 7 දැම්මා, x ටත් 7 දැම්මා. එහෙනම් පුතේ 5ේ 7 ගුණ කිරීම x ගේ 7. අත උසන තේරුම් ගන්න.
වැඩේ තේරුණාද? මොකද්ද කරන්න තියෙන්නේ? මේ එළියේ ඉන්න පහ දෙන්නටම දෙනවා. එළියේ ඉන්න හත දෙන්නටම දෙනවා. එච්චර. තේරුණායි? ආ. ලියා ගන්න. මම යටින් નોට් එක දෙන්න. ඕකට තමයි කියන්නේ මොකද්ද? ගුණිතයක බලයක් බලවල ගුණිතයක් කිරීම. ඉක්මන් කරා. ගුණිතයක බලයක් බලවල ගුණිතයක් කියලා. හරි. හරි පුතේ. ජටිල යන මාත්‍රකාවක් ලියන මාත්‍රකාවක්. පහතදී ඇති ගුණිතයක බලයන් ප්‍රශ්නයක් වගේ මාත්‍රකාවක් ලියා ගන්න. පහතදී ඇති ගුණිතයක බලයන් බලවල ගුණිතයක් බවට පත් කරන්න පහතදී ඇති ගුණිතයක බලයන් බලවල ගුණිතයක් බවට පත් කරන්න පහතදී ඇති ගුණිතයක බලයන් බලවල ගුණිතයක් බවට පත් කරන්න ඒ කියන්නේ මම දෙන මේ බලවල ගුණිතය ගුණිතයක බලය බලවල ගුණිතයක් කරලා දෙන ටක් ගන්න පහතදී ඇති ගුණිතයක බලයන් බලවල ගුණිතයක් බවට පත් කරන්න. ලෑස්තිද? මෙන්න අංක 1 ඉක්මන් කරන්න. 7xy 3 ඉක්මන් කරන්න. බලමු පන්ති කී දෙනෙට තේරිලාද කියලා බලන්නත් එපා පුතේ. ඉක්මන් කරා මෙන්න මේ ටික ටක් ගාලා මට බලවල ගුණිතයක් බවට පත් කරා වාඩි වෙන්න පුතේ බෝඩ් එක පේන්නේ නැතුව ඇති යාළුවෝ වාඩි වෙන්න මං කියන්නම් නැගිටින්න පොත වහලා නැගිටින්න පොත වහලා තියාගන්න मैंने मेटी का ठग गाला बाला वाला गुणित्याग कल दे बाला वाला गुणित्याग बाला वाला गुणित्याग कल दे निकमा करा मेक लिया बोलवा हते तुन हत बाल तुन एक्स बाल तुन वाई बाल तुन अत उसान मेका मारु सुपीरी पट्ट दियम
මැක්සා දැන් නියමටම වැඩේ යනවා සුපිරි පහ බල පහ x බල පහ පහ බල පහ x බල පහ මරු සුපිරි ඊළඟට මේක හරිනා හරි දා ගන්න හොඳ ඕෂද හරිද ඒක ඊළඟට 3 බල 4 a බල 4 b බල 4 3 බල 4 a බල 4 b බල 4 හරි අවසාන එක 7 බල 8 b බල 8 7 බල 8 b බල 8 නිකන් දුව බල්ල ගෙට වගේ අත උසන් මේ තරම හරිනම් අන්න දැන් ඔබේ ඔළුවට කන්සෙප්ට් එක සංකල්ප ගිහිලි ඉවරයි හරි පුතේ අපි ඉගෙනුවට වැඩක් නැහැ ළමයාගේ ඔළුවට මේක ගියාද කියලා බලන්න ඕන ඒක සඳහා තමයි මේ ගණන් ටිකක් දුන්නේ දැන් මාත්‍රිකා ඕකේ අනිත් පැත්ත ඕකේ අනිත් පැත්ත බලවල ගුණිතයක් මාත්‍රිකාව ලියන්න බලවල ගුණිතයක් බලවල ගුණිතයක් බලවල ගුණිතයක් ගුණිතයක බලයක් බවට පත් වීම අර කැ අනිත් පැත්ත බලවල ගුණිතයක් ගුණිතයක බලයක් බවට පත් කිරීම බලවල ගුණිතයක් ගුණිතයක බලයක් බවට පත් කිරීම බලවල ගුණිත ගුණිතයක බලයක් බවට පත් කිරීම හරි චුටි පෑන පැත්තකින් තියන්න සුදුනවනะ පෑන පැත්තකින් තියන්න අන බලන්න පළවෙනි ගාන උද්‍යංගස කියලා දෙනවා බලාගෙන ඉන්න සුදු බලාගෙන ඉන්න xk පහ 3 පහ yk පහ දැන් ඔතකොට මෙතන ඔබට පේනෝ බලවල ගුණිතයක් බල 3ක ගුණිතයක් එක බල 3යි බල 3ක් හැබැයි මේ 3 දෙනාගෙම උඩ දර්ශක මොකද්ද වෙලා තියෙන්නේ මතක තියාගන්න සුක 3 දෙනාගෙම උඩ දර්ශක සමාන නම් විතරයි මේක කරන්න පුළුවන් සමාන නැත්තම් මේක කරන්න බෑ කොහෙත්ම බෑ පැහැදිලිද එහෙනම් මේක කරන්න පුළුවන් මෙහෙම හොඳට බලාගෙන ඉන්න මේක ලියන්න පුළුවන් 3යි x y ගේ පාදයන් ටික ගුණ කළා 3 දෙනාම වෙනුවට 1 5ක් දැන් අත උසන්න මේක ආපුද තේරුණු කට්ටිය අත උසන්න මේක තේරුණු කට්ටිය විලි ලැජ්ජයි සන්තෝෂ එයා ගන්න පොදේ ඉක්මන් කර ඕක තමයි සීන් එක ඕක තමයි තේරුම් ගන්න ඕන කටලියන් පහත දී ඇති ගුණිතයන්හි බලයන් සෝරි නෑ පහත දී ඇති බලවල ගුණිත එහෙම ලියන්න පහත දී ඇති බලවල ගුණිත පහත දී ඇති බලවල ගුණිත පහත දී ඇති බලවල ගුණිත ගුණිතයක බලයක් ලෙස දක්වන්න පහත දී ඇති බලවල ගුණිත ගුණිතයක බලයක් බවට පත් කරන්න ගුණිතයක බලයක් බවට පත් කරන්න පහත දී ඇති
බලවල ගුණිත ගුණිතයක බලය අර කියන්නේ පැත්ත හරි මෙන්න මේ ටික මට ටග් ගාලා කළ දෙන්න පුතේ ඉක්මන් කරන්න ඉක්මන් කරන්න पट लेसी नोंडी एतना लज्जा एतना लज्जा उगड़ना लज्जा सुविनी हरिद अदली वर आड़ी बुदे पट वाड़ी पेट अन्ना हर इलांगड़ी क्या करना हरे हरे तब दे राइट मैंने मेहमान गान डैंग गान ना रातु बयान आता था सीएल देना पीटी पैसे लम्हे में क्या है दुआ दे अनुत्तर हरे दे इक्कमां करा ताबिनारी आते ना इक्कमां करा हरियट मैं हरि हरि पुते पलागिनी हरिदागान्न हरिनां वेरदिनां हदागान्न रतु पेनेम्म पुते तुन्देनागेम तुनडि वेन निसा पहाई एक्स वाई अतौसान मेकअप मारु पट्ट सुपिरि मेकअप हताई ए वर्ग लज्जै लज्जै विलि लज्जै अटाई एक्स पास्सेनि बले लज्जाई विली लज्जाई अतौसाने का पुदा मेकल याना पुलवा नामे आई सिंपल ए बी तुंगे नी बाल नामे आई सिंपल ए बी तुंगे नी बाल तेरो नादे पुदे लेजी ने मी गानांदा अप्पा इया मैं वह हरिया टा तेरुंगा तम गानां क्या ने महा लेजी मोविच है लोके दिए ना लेजी मोविच है कद गाना ये टा तेरी याना අවසාන මේ මේකෙම ප්‍රශ්නයක් ලියා ගන්න මාතෘකාව මෙමගින් ඇසිය හැකි විශේෂිත ගැටලු අන්න අර දරුවෙක් ඇහුවා මගේ මෙමගින් ඇසිය හැකි විශේෂිත ගැටලු මේකෙන් අහන්න පුළුවන් විශේෂ ගැටලුවක් තියෙනවා ලියන්න මාතෘකාව දරුවෙක් අහලා තියෙනවා සර් වරහන් අනිවාර්යද අනිවාර්යයි වරහන් නැත්නම් ගන්න බැරිදී වරහණෙන් තමයි පවුල පෙන්නන්නේ පවුල එච් එක පෙන්න අනිවාර්යෙන් වරහන් දාන්න ඕන ලියන මාතෘකාව මෙමගින් ඇසිය හැකි විශේෂිත ගැටලු මෙමගින් ඇසිය හැකි විශේෂිත ගැටලු ඒ පුළුවන් වැඩක් ඉන්නවා නම් කරන්න විනාඩි 10ක් නෙමෙයි 15ක් දෙන්න ඇත්තටම මේක හැදුවොත් ඔබ සැබෑ දක්ෂයෙක් ඇත්තටම මේක හැදුවොත් अब सब दाक्षे राइट ऑट्री
මෙන්න පළවෙනි ප්‍රශ්නේ ඇත්තටම හදන්න මේක හැදුවොත් එක්ක ડોක්ටර් කෙනෙක් එක්ක ඉංජෙක් ඉංජිනේරු වේ 8යි A ගණය B ගණය ප්‍රකාශනය ගුණිතයක බලයක් ලෙස දෙන්න ලෙස දක්වා ඔට්ටුයි ඇත්තටම මේක හැදුවොත් ප්‍රශ්න ලියාගන්න ඉස්සෙල්ලා ප්‍රශ්න ලියාගන්න ඉස්සෙල්ලා ඉක්මන් කරන්න ඇත්තටම මේක හැදුවොත් එක්ක ડોක්ටර් කෙනෙක් එක්ක ඉංජිනේර අනිවාර්යයෙන් ડોක්ටර් කෙනෙක් නැත්තම් ඉංජිනේර අටයි ඒ ගණය බී ගණය නැත්නම් 8 ඒ බල 3 බී බල 3 ප්‍රකාශනය ගුණිතයක බලයක් ලෙස දක්වන්න සාමාන්‍යයෙන් එසේ මෙසේ පොරකටොක් කරන්න බෑ ඔය නැගිටලා ඉන්න කොට දෙනෙක් මන් දන්නව වැරදි බලමු පන්ති කොහොම බලන්න මට උත්තර පේන ඔන්ලයින් එන්දරු පන්තියට එක්කෙනෙක්වත් නැත විලිලැජ්ජයි සන්තෝෂයි ඔන්ලයින් දරුවෝ වැරදි වැරදි ඔක්කොම වැරදි කවුරු හරි කෙනෙක් මෙන්න මෙහෙම අරගෙන තියෙනවා නා ඒ මම මේ මේ පන්තියේ තියෙන ගොඩක් උත්තර මෙන්න මේක අට ලියලා ඒ බී ගණේ මේක ලියලා තිබුණා ගොඩක් කට්ටි තවක් කට්ටිය ලිය තිබුණා අට එළිය දාලා අනිත් දෙන්න මේ උත්තර දෙකම වැරදි පුතා අට එළිය තියලා ඒක බෑ වැරදි බෑ බෑ ඒත් වැරදි සම්පූර්ණයෙන්ම වැරදි ඒ කියන්නේ සතුටේ මේ ප්‍රදේශයට එක ડોක්ටර් කෙනෙක්වත් එක ඉංජිනේර කෙනෙක්වත් නැහැ ලැජ්ජයි ලැජ්ජයි කොන්දොස්තරලා ඉන්න හා හා බලගන්න ඔන්න බලන්න මේක හදන විදිය මම දන්නෝනේ මේ මම දන්නෝ මේක හිතන්න පුළුවන් සාමාන්‍ය බුද්ධිපලය 300 වත් වැඩි වෙනවා. අන බලන්න සර් හද නැහැ. මේ 8යි A ගණය B ගණය ලිව්වා. බලන්න කරන විදිය බලාගෙන ඉන්න. පුතේ මෙයාගෙත් ගණය මෙයාගෙත් බල 3 මෙයාගෙත් බල 3 මූ බල 3ක් නැහැ. එහෙනම් ඕක කවදාවත් කොහොම තියාගෙන ගුණිතයක බලයක් කරන්න බෑ. වාර්තම් කිව්වනේ 3 දෙනාගෙම බත් අද වෙනව දර්ශක තුන වෙනව දැන් මූ බෑගිරි එකක් අඬනවා මඬනවා මං ඇහුවා ඇයි මල්ලි යන්නද කියලා ඊට පස්සේ කියනවා අයියා අයියා බලන්නකෝ අර දෙන්නගේම උඩ තුන තියෙනවා අයියා මට තුනක් නෑ අයියා ඊට පස්සේ මං කියන මල්ලි බය නොවන්න උඩට තුන ගන්න හැටි මං පෙන්නන්න මොකද කරන්නේ මට කියන්න අට කියන්නේ කාගේ තුනද? ආව් වෙරි ගුඩ්. අට හැදෙන්නේ දෙක වැඩි කිරීම දෙක වැඩි කිරීම දෙක. ඒ කියන්නේ දෙක බල තුන. හත වසරේදී ගන්නවා කන්සෙප්ට් එක.
එහෙනම් පුතේ කෙලින්ම ලියන්න පුළුවන් 8 වෙනුවට ලියන්න පුළුවන් 2 බල 3 a බල 3 b බල 3 අන්න දැන් 3 ගෙම 3යි නේද අන්න දැන් එළියට ගන්න 2ab ගේ ගණන් සුපිරි අන්න ලියා ගන්න උත්තරේ පුතේ රතු පෑනෙන් ලියලා අනිවාර්යෙන් පාඩම් කරන මේසේ ගාව ගහගත්තත් වටිනු. ඕක විභාගෙට අහනෝම. හරි. ලියා ගන්න gedara වැඩ අමතකුණොත් කියලා ලියා ගන්න. ඔතනම ලියා ගන්න පොත පිටිපැත්ත යනම නම් බෑ හොඳ. ලියා ගන්න. පුනරීක්ෂණ අභ්‍යාසයයි. 10යි 1 අභ්‍යාසයක් කරන්නේ. පුනරීක්ෂණ අභ්‍යාසයයි 10යි 1 අභ්‍යාසය අනිවාර්යෙන් කරන් එන්න. පුතේ අමාරු ප්‍රශ්න තියෙනවා නම් ලබන සතියේ අහගන්න පාඩම ඉවරනාට පස්සේ. අත මේ අත උසන්න මේක තේරුණු කට්ටිය. ලබන සතියේත් මම මේන් දෙක කියලා දෙන්න. හා. එහෙනම් නැගිටලා අක්ුවන් කියන්න පුතේ. කෝ කවුරුත් කවුරුත් කියනා. ආයිබෝවන් බුදු සරණයි පරිස්සමෙන් යන්න ජයෙන් ජයම වේවා පුස්සන අපිට